කොහොමද ඔයාලට? ඉතින් අදත් මං අලුත් ව්ලොග් එකක් ගෙනාවා. ඉතින් බලමු අද මගේ දවස කොහොමද ගෙවෙන්නේ කියලා. ඉතින් සුපුරුදු පරිදි අදත් මං ජොබ් එකට යන්න තමයි හදන්නේ. ඉතින් ඕක තමයි මං අද ඇඳන් යන්නේ. ඉතින් බතුත් කාලා බිස්කොටුත් කාලා මං වැඩට යන්න තමයි දැන් හදන්නේ. ඉතින් අද බස් එක කලින්ටත් වඩා වේලාසනින්ම ආවා. නූලෙන් තමයි බස් එකත් අල්ලගත්තේ. නැත්තම් මට පොරක්කු වෙලා තමයි යන්න වෙන්නේ. ඉතින් වේලාසනින් ආව නිසා තාම ෂොප් එක වහලා නිසා මං ස්ටේෂන් එකට වෙලා චුට්ටක් වාඩි වෙලා හිටියා. ඉතින් ඒ වෙලේම ට්‍රේන් එකකුත් ආවා. ඊට පස්සේ වෙලාව ලං වෙලා මම ආයෙත් ෂොප් එකට යන්න තමයි දැන් මේ හදන්නේ. ඔන්න ඉතින් දැන් තමයි ආවේ. දැන් තමයි ෂොප් එක ඕපන් කරේ. උදේ 6:40 විතර ඇති. ඉතින් වැඩ ටිකත් කරලා දවල්ට කන වෙලාවත් ආවා. ඉතින් අපේ අම්මා අද බත් උයලා තියෙන්නේ. කෙසෙල් කොළයට තමයි බෙදලා තියෙන්නේ. ඉතින් කෙසෙල් කොළේ බත් කද්දි හරිම රසයිනේ. ඉතින් අද අපේ අම්මා ඕව තමයි උයලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ බත් කාලා ඉවර වෙලා ටික වෙලාවකට පස්සේ තේත් බිව්වා. තේත් මාව අද ඔෆ් වුණේ රෑ 7ට. ඉතින් ඔය මං ඔෆ් වෙලා ගෙදර යනවා බස් එකේ. අම්මත් එක්ක තමයි ගෙදර ගියේ. ඉතින් රෑ වෙලා උයන්න බැරි නිසා අම්මා අපි අද එනකොට පාන් ගෙඩියක් අරන් ආවේ. ඉතින් පාන් එක්ක කන්න බිත්තර ඔම්ලට් එකක් මං හදාගත්තා. බිත්තරයි පානුයි කනවා කියන්නේ ඉතින් මාර රසයිනේ. අනිත් එක මං ගොඩක් ආසයි බිත්තරත් එක්ක පාන් කන්න. ඉතින් මෙන්න මේවා තමයි මං අද කෑවේ. ඉතින් මං මෙතනින් නවතිනවා. මේ වගේ තවත් ලස්සන ව්ලොග් එකක් ගේනකන් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..